पन्ने अदरण मध्यान पुअिकाशे समकिन प्रथम नवदाने पुअत शिरास्थल दिवा काले एंदिरनीतिय अद सिट इवतट मुलु दिवेनेटम एंदिरनीतिय रात्रि एकुलाहे सिट अलियुम हतर दक्वा पमनाय संदुदा सिट बस हा दुम्रिय दावनिय सामान्य काल सटहनट कोविड-19 आसादितिन वार्तावीम पहलट ई दिनेट सिव दिनकु पमनाय जॉर्ज फ्लॉयड घातनेट एरेहि विरोधता 11 वेनि दिनटत् कैनेडियानु अगमेतित् विरोधतावट एक्वे मुखावरण भाविते अनिवार्य करन्नै लोक सौख्य संविधानयेन निल्लेम इंडियाव आसादित लैस्तुवे 6 वेनि तेनट पसुगे पै 24 तुल वैडिम मरण ब्रसीले मुलु दिवैंतं बलपैवत्तिन परिधि पनवातिबु एंदिरनीतिय अद अलियुम हतरट लिहिल करुणा दिवैंतं बलपैवत्तिन परिधि नैवत एंदिरनीतिय पैनवेन्ने अद रात्रि 11ටයි ए अनुव अद सिट किसिदु प्रदेशयकट दिवा काले एंदिरनीतिय बलपैवत्तिन्ने नैहे मुलु दिवैंतं बलपैवत्तिन परिधि पनवातिबु एंदिरनीतिय अद अलियुम लिहिल करीमिन पसु नैवत दनुम दिनतुरु एंदिरनीतिय यलि क्रियात्मक वन्ने दिनपत रात्रि 11 सिट अलियुम हतर दक्वा पमनयि मे अतर एलिमेंट समुदाय सिटी पोदु प्रवाहन सेवा सामान्य परिधि पवत्वागिन यामट रजय तीरणय कर तिबिनवा एलेस क्रियात्मक वन्ने सौख्यांश लबा दी ऐति उपदेशवलट अनुवयि ए अनुव समुदाय सिटी दुम्रे दहवनी सामान्य परिधि सिट उवद दुम्रे किहिपयक एदिन दहवनी नोबन बव दुम्रे देपार्तमेंतुव पवसिनवा एमेन्म आसन कलिन वेन करगनीमे पहासुकम अद सिट सुपुरुदु परिधि क्रियात्मक वन बवद दुम्रे देपार्तमेंतुवे नियोज्य सामान्य अधिकारी वीएस पोल्वत्तगे महता सदहन कला श्रीलंका दुम्रिय डिपार्टमेंट समुदाय दिन कोविड-19 वसंगते सत्तिगुण सरसंगत दुम्रिय सेवा वेणुवट सामान्य काल सतहन अणु दुम्रिय धावणे कटित कंक संतुरी बल धावणे वायु सामनेकरण नगरांतर सीपिगामी दुम्रिय कोलंब कोटुवीसिट बदुल्ल दक्वा उदयासन धावण दिनूर मणिके दुम्रिय धावणे नोन अतर समुदाय दिन पमन कोलंब कोटुवी महानूर बल धावणे नगरांतर नगरांतरिया मे अतर बस रतवल गमन गन्ना मगिन सीलु दिना अनिवार्यम मुख आवरण पेलंदिय युतु अतर तव दुरटत आसन गणनट पमनक मगिन रगिन यामट नियमितायि गेवुणु सतेतुल मेरटिन अडुमु कोविड-19 आसादितिन संख्यावाक हंदुनागेनुने इये दिनेदी इये दिने आसादितिन सिवदेनुकु पमनक हंदुनागत् अतर ओवुन सिवदेनाद निरोधायने सदा युमकर सिटी नाविक हमुदा सामाजिकयिन देदेनुकु सह विदेशयन्नी सिट मेरट पेमिनी सिटी पुद्गलयिन मेवन विट वार्तावन समस्त आसादितिन संख्याव 1801ක් मिरटिन वार्तावुने कोविड-19 आसादितीन सूतने पमनाय हतुनागत्तिम आसादितीन अतरीन देदनेकु बंग्लादेशे सिट मेरटट पेमिन रंटवी निरोधायन मध्यस्थाने रंदी सिटिन पुद्गलीन अनेक आसादितीन देदना निरोधायन मध्यस्थानवल रंदी सिटी नाविक हमुदा सामाजिकीन केसे वितत पलमु आसादित नाविक सेवला वार्तावु इकुत अप्रैल 22 सिट अद दक्वा गतवु दिन 46 तुल वार्तावन समस्त आसादित नाविक सेवलुन गणन 846 एमिन्म अद तवत आसादित नाविक हमुदा सामाजिकीन दस दिनकु सुवे लबीमत समग मेवन विट सुवे लबु मुलु नाविक हमुदा सामाजिकीन गणन 453 दक्वा इहल गोस् तिबिनवा मेवन विट वार्तावन मेरट समस्त कोविड आसादितीन गणन 1801ක් इन 858 दिनकु पूर्ण सुवे लबारो हलवलिन पिटवकोस् सति बव वसंगत रोग विद्या एककीय संधान कला
තවත් 932 දෙනෙකු තවදුරටත් COVID-19 ප්‍රතිකාර මධ්‍යස්ථාන 11ක ප්‍රතිකාර ලැබනවා. අද පස්වරු 12 වන විට නිකුත් කර තිබූ දත්තවලට අනුව මෙරට සමස්ත ආසාදිතින් අතරින් 883 දෙනෙකු නාවික හමුදා සමාජිකින් හා ඔවුන්ගේ ආශ්‍රිතින්. එය 49.03%ක ප්‍රතිශතයක්. විදේශවල සිට පැමිණ නිරෝධායන මධ්‍යස්ථානවලින් හඳුනාගත් ආසාදිතින් ගණන 605ක් දක්වා ඉහළ ගොස් ඇති අතර එහි ප්‍රතිශතය 33.59%ක් 17.38%ක පිරිසක් දේශීයව හඳුනාගත් සෙසු ආසාදිතින් වන අතර එම සංඛ්‍යාව 313ක් මෙතර ජර්මනිය රැඳී සිටි තවත් ශ්‍රී ලංකිකයන් 236 දෙනෙකු ශ්‍රී ලංකන් ගුවන් සේවයට අයත් යානයක් මගින් අද මත්තල ගුවන්තොටුපළ වෙත රැගෙන එනු ලැබුවා. විදේශීය නෞකාවන්හි සේවය කළ සිවිල් නාවිකයින් පිරිසක් මෙලෙස පැමිණියා. මෙතර මැලේසියාව, කොරියාව සහ එක්සත් රාජධානී සිට මෙරටට පැමිණ රාජකීය ආයුර්වේද රෝහලේ නිරෝධායන මධ්‍යස්ථානයේ තුල නිරෝධායන ක්‍රියාවලිය අවසන් කළ තවත් 40 දෙනෙකු අද නිවෙස් වෙත පිටත් කෙරුණා. එමෙන්ම රුසියාවේ සිට මෙරටට පැමිණ දියගම නිරෝධායන මධ්‍යස්ථානයේ තුල නිරෝධායන ක්‍රියාවලිය අවසන් කළ සිසුන් 159 දෙනෙකු අද නිවෙස් වෙත පිටත් කළා. මහජනතාව ගැවසෙන ස්ථානවල මුඛාවරණ භාවිතය අනිවාර්ය කරන ලෙස ලෝක සෞඛ්‍ය සංවිධානය නිර්දේශ කර තිබෙනවා. ලෝකේ පුරා මේ වන විට කොවිඩ් ආසාදිතින් 68 ලක්ෂ ඉක්මවා හමු වී ඇති අතර වාර්තා වී ඇති සමස්ත ගෝලීය මරණ සංඛ්‍යාව ලක්ෂ 4ට ආසන්නයි. පොදු ස්ථානවල ගැවිසීමේදී අනිවාර්යයෙන්ම මුඛාවරණ පැළඳිය යුතු බවට ලෝක සෞඛ්‍ය සංවිධානය උපදෙස් ලබා දී තිබෙනවා. යහපත් සෞඛ්‍ය තත්ත්වයකින් පසුවන්නන් මුඛාවරණ පැළඳීමේ අවශ්‍යතාවක් නොමැති බව මීට පෙර ආතුව ලෝක සෞඛ්‍ය සංවිධානය තර්ක ඉදිරිපත් කළා. වෛරස් ව්‍යාප්තිය පාලනය සඳහා මෙම පියවර ගත යුතු බව පවසන එම ආයතනය වැඩිදුරටත් පෙන්වා දෙන්නේ මුඛාවරණ යනු ආසාදිතයන්ගේ කෙළ දිදිති පරිසරයට එක්වීම වැළක්වීමේ සාධනීය බාධකයක් බවයි. කෙසේ නමුත් නිරෝගී පුද්ගලින් සායනික මුඛ ආවරණ වෙනුවට රෙදි භාවිතයෙන් සාදනු ලැබූ මුඛ ආවරණ පැළඳිය යුතු බවද මෙහිදී සඳහන් වුණා. මේ අතර ඊයේ දිනේදී හඳුනාගත් නව ආසාදිතින් 9471 දිනත් සමගින් ඉන්දියාවේ ආසාදිතින් සංඛ්‍යාව 236184ක් දක්වා ඉහළ ගියා. ඒ අනුව වරක කොවිඩ් වසංගතයේ කේන්ද්‍රස්ථානය වූ ඉතාලියද පසුකර ඉන්දියාව වැඩිම ආසාදිතින් හමු රාජ්‍යයන් අතර 6වැනි ස්ථානයට පත්ව තිබෙනවා. කොවිඩ් හේතුවෙන් එරට සිදු වූ මරණ ගණන 6649ක්. ජෝර්ජ් ෆ්ලොයිඩ් ඝාතනය හේතුවෙන් කොවිඩ් වසංගතය සම්බන්ධයෙන් ඇමරිකාවේ පැවති අවධානය ගිලිහී යමින් පැවතියත් එරට පවතින අවධානම අඩුවී නොමැති බව පෙන්නුම් කරමින් ඊයේ දිනේදීත් කොවිඩ් මරණ 975ක් වාර්තා වී තිබුණා. මේ අනුව ඇමරිකාවෙන් වාර්තා වන සමස්ත මරණ ගණන 111,000 ඉක්මවා ගොස් ඇත්තේ ආසාදිතින් 20 ලක්ෂයකට ආසන්න වෙමින් රට පුරා පවතින විරෝධතා අතරතුර පිරිස් මුඛ ආවරණ හෝ පැළඳ නොසිටීම හේතුවෙන් එරටින් තවත් බරපතල කොවිඩ් රැල්ලක් ඇතිවීමේ දහනමක් උද්ගත වී ඇතැයිද විදෙස් වාර්තා වැඩිදුරටත් සඳහන් කර තිබුණා. මේ අතර ගත වූ දිනෙදී වැඩිම ගෝලීය දෛනික කොවිඩ් මරණ ගණන වාර්තා වුණේ ලතින් ඇමරිකාවේ ප්‍රබලයා වූ බ්‍රසීලයෙන්. ඒ අනුව ඊයේ වාර්තා වූ මරණ 1008ක් සමගින් බ්‍රසීලයේ සමස්ත මරණ 35,047ක් එක් තවදුරටත් ඉහළ ගියා. ජූනි පළමුවෙනිදා සිට අගෝස්තු 31 දක්වා වන මාස 3ක කාලය සඳහා ආණ්ඩුව රුපියල් බිලියන 1043ක මුදලක් වෙන් කරගෙන ඇති බවට සමගි ජනබලවේගය චෝදනා කරනවා. අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී එහි අපේක්ෂකින් පැවසුවේ අදාළ මුදල් පරිහරණය කරන ආකාරය සම්බන්ධයෙන් ජනතාව දැනුවත් කිරීමට ආණ්ඩුව වහාම පියවර ගත යුතු බවයි. මේ අතර අමරිකානු රාජතාන්ත්‍රිකයෙකු නිරෝධායන නීති ප්‍රතික්ෂේප කර දිවයිනට ඇතුළු වීම සම්බන්ධයෙන් මෙම මාධ්‍ය හමුවට එක් වූ සමගි ජනබලවේගයේ කුරුණෑගල දිස්ත්‍රික් අපේක්ෂක තුෂාර ඉඳුරිල් මහතා මෙලෙස අදහස් පළ කළා. ඊයේ පෙරේද එනවා ඇමරිකන් රාජතාන්ත්‍රිකයෙක් කරුණාකර ගුවන් තොටුපළින් VCR පරීක්ෂණ නැත නිරෝධායනයට අවශ්‍ය වෙන අපේ ලංකාණ්ඩුව විසින් පවරා තියෙන කිසිදු නීතියකට ඔහු යටත්වන්නේ නැත. බොහොම බලහත්කාරයකින් ඒවා මගහැරලා එනවා අපේ රටට. විමල් වීරවංශ මහත්තයලා පහුගිය කාලේ තත්පුලාවක් මේක ඇමරිකන් කොලනියක්ද ඇමරිකන් ආධිපත්‍යයට මෙන්න අපේ රට යටත් වෙන්න යනවා ඇමරිකන් සපත්තුවට අපිට පෑගෙන්න බෑ. ඒ කාලේ මහා හණින් කෑ ගැහුවා. දැන් මම අහනවා අර පහුගිය කාලේ කෑ ගහපු දේ ගම්මන් පෙරලට විමල් වීරවංශලට මේ රටේ සෞඛ්‍ය අමාත්‍යවරයන්ට මේවා පේන්නේ නැද්ද? ඒකම මම අභියෝගයක් කරනවා. දැන් විදේශ කටයුතු අමාත්‍යාංශ ලේකම්වරයාට පුළුවන් වහාම ඇමරිකන්
තානාපතිවරයා විමසන්න දැන්වත් ඒ වැරද්ද නිවැරදි කරන්න පුළුවන් ඊයේ දිනේදී අපිට දැනගන්න ලැබුණා ජුනි මාස පළවෙනිදා සිට අගෝස්තු 31 වෙනිදා දක්වා මාස 3ක රජයේ වියදම් දැරීම සඳහා රුපියල් බිලියන 1043ක් ජනාධිපතිවරයා විසින් වෙන් කරගත් බව මේ වන විට පාර්ලිමේන්තුව විසුරුවා හර තිබෙනවා ඒ ගැන ප්‍රශ්න කරන්න අපිට කිසිම ආකාරයක අවස්ථාවක් නැහැ අඩුම වශයෙන් අගමැති මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ සෙල්ලම් පාර්ලිමේන්තුව හරි අරලියගහ මන්දිරයට කැඳවලා මේ මුදල් කවර කටයුතු සඳහාද යොදවන්නේ කියන එක පිළිබඳව තොරතුරු දැනගැනීමේ අයිතිය තුලවත් කටයුතු කරොත් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයටත් මහජනයාගේ සුභසිද්ධියටත් යහපතටත් හේතු වෙනවා ඇති කියලා අපි කල්පනා කරමු मेतर कैनेडियन अक्रमाते जस्टिन ट्रूडो धन विमतमीन जातिवाद तेरह विरोध सहाय पलकलाकार विदेश वार्ता करतीबुण ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ සමස්ත ලෝකයටම පාඩම් කියා දෙන ඇමරිකාව මොහොතකට සලිත කරමින් ජෝර්ජ් ෆ්ලොයිඩ් නම් කළු ජාතිකයා පොලිස් නිලධාරියෙකුගේ ක්‍රූරත්වය හමුවේ ජීවිතයට සමුදුන්නේ පසුගිය මාසේ 25 වෙනිදායි ෆ්ලොයිඩ්ගේ ඝාතනයෙන් දැඩිසේ ආවේගයට පත් වූ කළු ඇමරිකානුවන් අතරින් හටගත් විරෝධය අද වන විට ඇමරිකාවම කම්පාවට පත් කර ඇත්තේ ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් ඔවුන් මවාගෙන තිබූ ප්‍රතිරූපයට දහානි කරමින් මිනියාපොලිස් නගරයේ සිට ආරම්භ වූ විරෝධතා වොෂින්ටන් අගනුවර දවල මන්දිරය දක්වාත් ඉන්දොබට ගොස් ප්‍රංශය ඔස්ට්‍රේලියාව කෙන්‍යාව වැනි තවත් රටවල් දක්වාත් ව්‍යාප්ත වී හමාරයි මියගිය ෆ්ලොයිඩ් වෙනුවෙන් අවමංගල මෙහෙයක් පසුගියදා මිනියාපොලිස් නගරයේදී පැවැත්වුණා ඒ සඳහා දහස් සංඛ්‍යාත පිරිසක් එක්ව සිටි අතර ෆ්ලොයිඩ්ගේ දේහයේ අසල බිම දන ඔබමින් නගරාධිපති ජකොබ් ෆ්‍රේ හඬ වැටුනේ මෙලෙසින් वॉशिंगटन दवल मंदिर इदिरिपस जनता विरोधता संधा एक्व चतुराष्ट्रीय विरोधता करवंगे प्रधान पाट्याक अनुसारेन ब्लैक लाइव्स मैटर्स प्लासा लिसनम केरुना कालू जातिक्यांगे जीवित द वटिनवायन मेम वदने अर्थेवु अतर दवल मंदिर वित दिवन मार्गेद एनुव नाम किरीमट नगराधिपतिनी म्यूरियल बोस कटियतु कला එමෙන්ම විරෝධතා කරුවන් විසිරුවා හැරීම සඳහා අගනුවරට කැඳවා ඇති හමුදා කණ්ඩ විසිරුවා හරින ලෙසත් මෙහිදී ඇයලා සිටියා. මේ අතර පසුගියදා ජනාධිපති ට්‍රම්ප්ගේ ක්‍රියාකලාපය සම්බන්ධයෙන් කළ විමසීමකදී වැඩි කාලයක් නිරුත්තරව සිටි කැනඩා අග්‍රාමාත්‍ය ජස්ටින් ට්‍රූඩෝ ඊයේ කැනඩාවේ පැවති ජාතිවාදයට එරෙහි විරෝධතාවකට එක්වමින් ධනහිස බිම ඔබා විරෝධතාවට සහය දැක්වුවා. පාර්ලිමේන්තු ඉදිරිපිට පැවති නෝ ජස්ටිස් නෝ පීස් නැමැති මෙම විරෝධතාවට අගමැතිවරයා එක්වුණේ සියලු දෙනා මවිතයට පත් කරමින් विदेश माध्य वेडितुरट तनावरण कले अगमति वरयागे क्रियाव बहु दिनागे पससुमट लाकवू बवाई केसे फितात मेम सिद्धिय ननतुरुव एतन पिरिस समाज माध्य से कैनेडियन अग्रामात्य वरयाट दडी विवेचने लक्रीमट कट्यूत करती बुना एहु मीट वसर करनावकट पिर कलु चातिके कुलस पेनी सिटिमिन गत मेम चायारूपे तुलिन ओहु कलु चातिकीन हास्यते लक्रमिन सिटियायकु बाव पवसमिन මේ අතර ඊයේ නිව්‍යෝක් නුවරදී ආරක්ෂකංශ සමාජිකයන් පිරිසක් විරෝධතාවට එක් වූ 75 හැවිරිදි පුද්ගලයෙකු තල්ලු කර තුවාල සිදු කිරීමේ සිද්ධියට අදාළ ආරක්ෂකංශ සමාජිකයන් දෙදෙනාගේ වැඩ තහනම් කිරීමත් සමග නිව්‍යෝක්හි බෆලෝහි පොලිස් නිලධාරීන් 57 දෙනෙක් බලකායේ හදිසි ප්‍රතිචාර කණ්ඩායමෙන් ඉල්ලා සිටී තිබෙනවා. ඩෙංගු මදුරුවා විසින් දමනු ලබන බිත්තර ස්වයංක්‍රීයව විනාශ කළ හැකි මෙම උපකරණය නිපදවා ඇත්තේ ගාල්ල අම්පලන්විත ප්‍රදේශයේ පදිංචි ජනන සතිෂ්ක. සතිෂ්කගේ මෙම නිර්මාණයට වැඩි වශයෙන් එක්රැස් වූ වැසි ජලයෙන් බිත්තර දමන ඩෙංගු මදුරුවන් ආකර්ෂණය කර ගැනීමේ හැකියාවක් තිබෙනවා. මේකම ගාල් තියෙන තනිකරම කළුපාට සුෂ්ටයක්. එතකොට මදුරුවා මේක තමයි වැඩිපුරම ආකර්ෂණය වෙන්නේ. මේකට විශේෂයෙන්ම දාන ඕන අය වතුර. එතකොට ඩෙංගු මදුරුවා ආකර්ෂණය වෙන්න වැඩිපුරම කැමති දන තමයි මෙතන. වැසි ජලය යොදා ඇති මෙම බාජරියට පැමිණෙන ඩෙංගු මදුරුවා එහි දමන ලද බිත්තර ස්වංක්‍රීයව විනාශ කිරීමට මේ උපකරණයට හැකියාව පවතිනවා. දුංගසීමෙන් මැරෙන ලොකු වෙච්ච මදුරුවා පමණ. එතකොට බිත්තර කීටය පිලව තුන්දෙනාම ඉතුරු වෙන්න පුළුවන්. මරන්නත් අපි ආන්ට්‍රේන් ඒ තුන්දෙනාමත් මරන්න පුළුවන්.
හික්කඩුව දිස්ත්‍රික්ක කීට විද්‍යාගාරයේ නිලධාරීන් පැමිණ සතිෂ්කගේ මෙම උපකරණය පරීක්ෂා කර එහි සාර්ථකත්වයේ අගයමින් සහතිකයක්ද නිකුත් කර තිබෙනවා. ගාල්ල රිචඩ් පත්‍රිණ විද්‍යාලයේ 7 වන ශ්‍රේණියේ ඉගෙනුම ලබන ජනන සතිෂ්ක පවසන්නේ තම නව නිර්මාණයට පේටන් බලපත්‍රයක් ලබා ගැනීමට මේ වන විට ඉල්ලුම් කර ඇති බවයි. දුම්ගසීමෙන් මදුරුව විනාශ වීම වෙනවත් එක්කම තව සත්ත්වද විනාශ වෙනවා. සමද්දුරුව විනාශ වුණත් ඒ වෙද්දි මදුරුව ඩස්ට් කරලා තියෙන්න පුළුවන්, පිටර දමා තියෙන්න පුළුවන්. මම කියන්නේ ඒ විදිහේ තරම් සුදුසු නැහැ. අනිත් එක එහෙට යන වියදමද වැඩි. ඒක නිසා මම හිතුවා දැන් මගේ නිර්මාණයෙන් පිටර පිළව කීට යන සත්ත්වද විනාශ කරන්න පුළුවන්. ඒක ඉතාමත් ලාභදායි දෙයක්. ඒකට යන්නේ රුපියල් 1500 අතර විතර මේක හදලා තින්නේ අපත යන රයිස් කුකර් එකකින්. දරුවන් බලාපොරොත්තු වෙනවා මේකෙන් ශ්‍රී ලංකාව ඩෙන්ගු වලින් තොර රටක් කරන්න. ඒ සමගින් මධ්‍යහන පුවත් විකාශය නිමවටපත් වෙනවා. සුබ දවසක්.